එතකොට හිතට පහළ වෙන රූප ධර්මයන්, නාම ධර්මයන් වස්තු දේවල් කොට පිළිගන්නකම නිසා, නාමයේ රූපේ කොට පිළිගන්නකම නිසා සතර මහා භූතයෙන් රාශි වෙන රූප අර මව කුසේ ඒ විදිහට රාශි වෙනවා. හිතට නාම රූප දෙපැත්තටම බලන්න. නාම රූප පත්‍ය සලආයතන ඇහැ කන දිව නාසය ශරීරය හදවත සැකසෙනවා. දැන් මව කුසින් දීලා අම්මගේ සම්බන්ධය අතහැරුණාම ප්‍රස්වාස ආස්වාසය ලැබෙනකොට මේ මලානික වෙන්න යන දීතලතට යන ඉන්ද්‍රියන් උණුසුම් වෙනවා. ගෝචර ගැටෙනවා. මේ ජීවිතයේ වශයෙන් තම වෙන්කොට දැනගෙන නැති හින්දා යම් විඳීමක් දැනගැනීමක් ඇති වුණත් අතෙල්ල යනවා. කුඩා කාලේ බර ගැඹුරට මනීන්ද්‍රිය පැත්තට මනෝ විඥානය අනුකරණය වෙනකොට ජීවිතේ යම් තැනක ආන්තර ගැඹුරු ගතිය මේ ජීවිතේට එකතු වෙන හැටි බලන්න. පස්ස වේදනා තණ්හා උපාදාන භව. ආයත් අනුකරණයයි සසර ගතියයි එකතු වෙනවා. ආයත් උපාදානින් ක්‍රියා කරනවා. මේ නිසා මේ ගතිය ඇතිතාක් අර සිංහ ව්‍යාඝ්‍රාදීන්ට බය නොවෙන්න බෑ එතකොට. ජීවිතේට හානියක් වෙන්න යනකොට බය නොවෙන්න බෑ. ඒ මමයි මගේ ජීවිතේ කියලා පිළිගන්නේ. මේක අතහැරෙන්න නම් බාහිර වශයෙන් ස්කන්ධයගේ ඉදීම මෙරීම දකින්න ඕනේ වගේම මනීන්ද්‍රිය පහළ වෙන්නා රූප ඡායාවටත් එකතු නොවන්න ඕනේ. එක දෙයක් වූ කාරණයක් නෙවෙයි. එකතු වීමටයි මෙතන බය වීම බයතුපත්ඨාන ඥාන කියන්නේ. සසර දුකට වැටෙනවා. ආදීනවානුපස්සනා ඥාන. ඊළඟට යම් විසමිශ්‍ර භෝජනයක් ලැබුණොත් අනුභව කළොත් මහා දුක්ඛයන්ටපත් වෙනවා වාගේ විසමිශ්‍ර භෝජනයක් අනුභව කරනවා වාගේ තමයි මනෝ විඥානේ පහළ වෙන රූප ඡායාව දෙයක් හෝ කෙනෙකුට භාවනා කරන අවස්ථාවේ පිළිගැනීම. එතන වැරදුනොත් සසර දුකටමපත් වෙනවා. ඒ වැරදීම තමයි මේ හැමතැනකම අපට වස්තු දේවල් කොට පිළිගැනීමකටපත් වෙලා තියෙන්නේ. චිත්ත පීඩා ඇති වෙනකොට අපි දන්නවා හිතට දරා ගන්න බැරුව වසවිස බොනවා. ඒත් මේ හිතේ බරනේ. නමුත් මේ රැවටීම පහවෝ මේ හිතට ගන්න තැන. එවැනි ක්‍රියාවකට යෙදෙන්න තියෙන මූල ගතියෙන්ම ඉන්නේ. නිබ්බිදානුපස්සනා ඥාන. ඊළඟ අවස්ථාව ගවර මඩවල වලේ ඉන්නවා වුණාට හංසයා මඩවලේ ඉන්න කැමති නෑ. තැබුවත් පිරිසුදු විලක් හොයාගෙන යනවා කියලා කියනවා. ඒ වාගේ අර මඩවලේ තමා දුක් විඳිමින් අනිත්‍ය නිසා දුකයි මගේ දුක. සැපතෙන් ඉඳ අපි කාරණා හොයනවා. සැප ලැබුණා කියලාත් හිතෙනවා. නමුත් ආයෙත් අනිත්‍යයි දුකයි. ඒ සැපතෙන් ඉඳ පුළුවන් කියන ගතියටම ආයෙත් ක්‍රියා වෙනවා. නම් දුකෙන් දුකටපත් වෙමින් ජාතිය, ජරාව, ව්‍යාධිය, ශෝකේ, මරණය මගේ කියලාම පිළිගන්නවා. මිදෙන්න ජාති, ජරා, ව්‍යාධි, ශෝක, මරණ ලැබෙන ගතියක්ම කරනවා. කර්ම රැස් වෙන ආකාරයක්ම කරනවා. දුක දුකට හේතුව මඩවලවා. හේතුඵල නිරෝධේ පිරිසිදු විලක් හොයාගෙන යනවා. දුකට හේතු අසයරම නිරෝධේ සම්මාදිට්ඨිය. ඒ සම්මාදිට්ඨිය සංකප්පයක් වශයෙන්, වාචාවක් වශයෙන්, කම්මන්තයක් වශයෙන් භාවිතාව හේතුඵල නිරෝධය. මනෝ කම්මිත, වචී කම්මිත, කාය කම්මිත. ඒ ජීවිතේ සම්මා ජීවය. අනාත්ම අවබෝධය වැඩෙන ජීවිතය. ඒතේ දින වෑයම සිහිය සම්මා වායාමයක් සම්මා සතියක් මාර්ගාංග 7කින් සමන්නාගත වෙන සම්මා සමාධිය. දැන් මුඤ්ඤතු කම්මිතා ඥාන හරියට සර්ප කටට ආවුණු මැඩියෙක් සර්පයාගේ කටේ දත් තියෙන තුප්පැත්තට බේරෙන්නේ කලාතුරකින්. එළියට આવොත් ඉරිලා එන්නේ. ඇතුළටම.
බේරුණොත් ආයෙ සර්ප කටට යන්න කැමති නැහැ. ඒවා මේ සත්‍ය දුක් විඳමින් දුකට හේතු රැස් කරමින් දුක් විඳමින්ම සර්ප කටට අහු වෙලා වාගේ ආවා. රූපාදී අරමුණු හමු වෙනකොට වැරදි සිහිවීමක්, වැරදි භාවිතයක් නිසා වැරදි සිහිවීමක් වෙලා බලන්නේ කා බලන දෙයක් තියෙනවයි කියලා පිළිඅරගෙන විඳින් හැමේ තණ්හා උපාදාන භවම වුණා. අර ඇතුළටම සසරටම බේරුණේ නැහැ. සර්ප කටින් බේරුණා වාගේ හේතුඵල නිරෝධය දැක්කොත් ආයි කවදාකවත් සර්ප කටට යන්න කැමති වෙන්නේ නැහැ, යන්නේ නැහැ. ඒකට කියනවා මුහිතු කම්මිතා ඥානිය. පටිසංකාර ඥානිය කියන්නේ සැක නැහැ. දුක්ඛ සමුදය නිරෝධ මාර්ග පිළිබඳව සැකයක් නැහැ. කරක් ගෙඩියෙන් මාළු අල්ලන මිනිස්සෙක් ලොකු මාළුවෙක් අහු වුණා කියලා හිතුවා. අත දානකොටම උඩට දෙනකොට බැලුවා දකින්නකොටම සර්පෙක් අහු වෙලා තියෙනවා. වහා තේරියා. ආය අල්ලන්නේ. සර්පයා කියලා සැකයකින් තොරව තේරියා. ආය අල්ලන්න කැමති වෙන්නේ නැහැ. ඒ වාගේ මාළුවෙක් අහු වුණා කියලා ඉස්සෙල්ලා හිතේ මහ ලාභයක් කියලානේ. බාල කාලේ අපි දෙමව්පියන්ගෙන් අනුකරණය කරනකොට සසර ගතිය එකතු වෙලා මමී කියන හැඟීම එකතු වෙලා අනුසය එකතු වෙලා අපි කරන කියන හැම දෙයක්ම අපි ආවේ අපිට හරියන්නේ මට හරියනවා කියන ගතිය තද කර උච්ච කාලේ නම් මෙහාට අපි බලනකොට සැප ලැබුණා මේ කාරණේ කළොත් හරි කියාගෙන නමුත් ඒවා අනිත්‍ය වෙනකොට අපිට අතහැරෙනකොට ඒ කළ කියාකාරයට කළොත් ආයේ හරියනවා කියන ගතිය අයින් වෙලත් නැහැ. නමුත් අද අපිට ලෙඩට බෙහෙත් බොන්න වෙනවා. නමුත් ආවල් බෙහෙත බීවොත් හරි කියන එක අපිට කියනවා. අනිත් කොහොමද? අවසාන අවස්ථාවේ අතහැරිලා යනකොට ආවල් ආකාරයට හොඳයි කියලා අපිට ජීවිතේ ඉදිරිපත් වෙනවා. හදිට අර මාළුවෙක් වුණා ලාභයක් වුණා. නමුත් සැකයකින් තොරව මේක සර්පෙක් කියලා දැක්කා. මේ අල්ලගෙන. අතහැරුණොත් හේතුඵල නිරෝධයෙන් ස්කන්ධ පංචකයේ ඉදීම මේ ආය අල්ලන්නේ. පටිසංකාර ඥාන. සංකාර උපේක්ඛා ඥාන. මේ ගල්තලාවකට නගිනාඩි තියෙනවා, බහිනාඩි තියෙනවා, ගල්තලාව තුලාඩි නෑ වාගේ. උපේක්ඛාව. එතකොට දුක මගේ සැප දෙක නෙමෙයි. හේතුඵල නිරෝධයෙන් උපේක්ඛාව වෙනවා නම් මේ ජීවිතය තුල. ඒක සංකාර ධර්මයන් කිරි උපේක්ඛාව. අනුලෝම ඥානය කියන්නේ නැවත වඩන්න කියනවා. නැවත මෙනෙහි කරන්න. බණ ඇහිීම, සාකච්ඡා කිරීම, මෙනෙහි කිරීම, භාවිතා කිරීම. එසේ යනකොට ගෝත්‍ර භූ ඥානය කියන්නේ පුතත්ජන ගෝත්‍රය අවෝසි කොට අර මුලින් මතක් කරපු මාර්ගාංගات කොට එක්වීමේදී ආර්ය භාවයට සාත් වුණා කියන එක තමයි මේ සාත් කරන මොහොත තමයි ගෝත්‍ර ඥාන කියලා කියන්නේ. එතකොට සෝතාපට්ටි සක්කාය දිට්ඨිය මමී කියන හැඟීම පිළිගන්න බෑ. ඒ ගැන සැක නැහැ. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වුණා කියන කෙරෙහි සැක නැහැ. විශ්වාසයක් නෙමෙයි එතකොට දැකීමක්. ධර්මයේ කෙරෙහි සැක නැහැ. අෂ්ටාරි පුජ්‍යල සංඝ රත්නයේ කෙරෙහි සැක නැහැ. ප්‍රතිපදාව කෙරෙහි සැක නැහැ. පෙර වැරදුණු නිසා අද වැරදෙනවා. අද වැරදුනොත් මතුවට වැරදෙනවා. අද නොවැරදුනොත් පෙර වැරද්දත් අවසන් මතුවට වැරදෙන්න විදිහක් නැහැ. සැක නැහැ. පටිච්චසමුප්පාදේ කෙරෙහි සැක නැහැ එතකොට. මේ ඇතිකල්ලි මේ වේ, මේ නැතිකල්ලි මේ නොවේ කියන්නේ. අවිද්‍යාව ඇතිකල්ලි මේ වේ, අවිද්‍යාව නැතිකල්ලි මේ නොවේ. සැක නැහැ. සීලබ්බත පරාමාසය කරන කියන අන්මගක් නැහැ.
දුක්ඛාර සත්‍ය, සමුදයාර සත්‍ය, නිරෝධාර සත්‍ය, මාර්ගාර සත්‍ය සම්පූර්ණ කරනවා නම් තවත් මගක් නැහැ පුජ්‍යලත්වෙම. සෝතාපට්ටි ඵලයටපත් වෙනවා. එතන ඉඳන් නැවත මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. නැවත නැවතත් දුක්ඛ සමුදය නිරෝධ මාර්ග. කායකම්, මනෝකම්, කායකම, වචිකම වලට යෙදෙනවා. එතකොට කාමරාග ව්‍යාපාද තුනී වෙනවා. ඒතර ජීවිතය මාර්ගාංගات. අනුසගත කාමරාග ව්‍යාපාද තුනී වෙනවා. වරක් කෙරෙන වැරද්දේ තරමෙම ගැම්මක් ඊළඟ වතාවේ කෙරෙන්න ඉඩ නැහැ. මොකද දැකීම වැඩි වෙන හින්දා. කාමරාග ව්‍යාපාදයට අහු නොවීම අනාගාමී. ශක්තිය ඇසුවේ මනින්ද්‍රිය ළඟ ගැඹුරේ රූප රාගය අරූප රාගය මාන උද්දච්ච අවිද්‍යාව මෙතෙක් දුරට පහක් ක්ලේශ ධර්මයන් පහ කෙරුවා මෙතෙක් දුරට උසස් වුණා කියන හැඟීමවත් පිළිගන්න බැරි තරමට මාන උද්දච්ච අවිද්‍යාව මහ මුලින් පාවිනේ රහතන් වහන්සේ. ඒකට ස්කන්ධ පරිනිර්වාණයටපත් වෙනකන් චිත්ත ක්‍රියාවයි. වායු ධාතු චේතනාකට අනුව ක්‍රියා වෙනවා. හේතුඵල නිරෝධේ පිහිටලා. රහසකින්වත් වැරද්දක් ඇති වෙන්නේ නැහැ උතන. මොකද විමුක්තිය සම්පූර්ණයි. එතනින් පරිනිර්වාණය සැරසෙනවා. මේතන දක්වාම විදර්ශනා භාවනාවක් වැඩෙන්න ඕනේ. ඉතින් සමහර විට අහනකොටම ඥානවන්තයාට පිළිගන්න පුළුවන්කමක් තියෙනවා. නොයසේ නම් අර සමත භාවනාවකින් එකඟ කරලා බණ අහලා සමතයක් එකඟතාවයක් එකතු කරගෙන පිළිගන්න පුළුවන්කමක් තියෙනවා. වේදුපින්වත් ඉන්නවා නම් සමහර විට ඉන්න පුළුවන්. ඒකද බණ අහන වෙලාවවත් එකඟ වෙලා සුද්ධ වූ දර්ශනාවෙන් ආරම්භ වෙන්නත් පුළුවන්. එසේ අපිට මේ ලැබුවා වූ වටිනා ජීවිතයේ තුල මේ සියලු සංකාර ධර්මයන් අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියන ලක්ෂණ අවබෝධ මොහොතර ගන්නා වූ විදර්ශනා ඥානයෙන් කෙරෙහි සිහිය පිටලා මාර්ගඵල පිළිවෙලින් උතුම් අමා මහ නිවනින් නිවි සැනසීමට හේතු වාසනා වේවා. ආකාසත්තා චුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මේ ගරු ධර්මස්වනාන් සංසෙන් අපි හැම දිනෙකටම උතුම් නිවෙන සැනසීම වේවා. තෙරුවන් සරණයි.